Hi, welcome to my YouTube channel. Hi හැමෝටම, දැන් අපි මේ ඉන්නේ එලිෆන්ට් ඕෆනේජ් එකේ. මුලින්ම අපි හදන්නේ අලියගේ පිට උඩ යන්නයි. ඊට කලින් අලියට කෑම කවලා ඉමු. හරි, දැන් අපි මේ අලියගේ පිට උඩ යන ගමන්. එහෙනම් බලමු. මං පළවෙනි පාරට තමයි අලියගේ පිට උඩ ගියේ. ඒක නම් හරිම ෂෝක්. ඕගොල්ලොත් ගිහිල්ලා බලන්න ගිහිල්ලා නැත්තම්. මේක තියෙන්නේ පින්නවල. අපි අලියගේ පිට උඩ ගිහිල්ලා ඉවරයි. දැන් අපි යන්නේ අලින්ව නාවන්නයි. හැබැයි මං නෙමෙයි අලින්ව නාවන්නේ, අපේ දෙව්. එයත් පළවෙනි පාරටයි අලියෙක්ව නාවන්නේ. ඕඩිත් තරහ වෙලා ඉන්නවා එයාව නාවන්න නැහැයි කියලා. දැන් අලියත් දෙව්ව හොඳට නෑව්වා. ඒකත් ඔයගොල්ලෝ බලන්නකෝ. තියෙන්නේ එලිෆන්ට් මියුසියම් එක. අපි ගිය ගොඩක් තැන්වල මියුසියම්ස් තිබුණානේ. මේ තියෙන තවත් මියුසියම් එකක්. මෙතන අලියෙකුගේ ඇට සැකිල්ලකුත් තිබ්බා. තව ගොඩක් අලියොන් ගැන තොරතුරුත් තිබ්බා. එක එක රටවල් වල අලියොන්ගේ තොරතුරු ගැනත් තිබුණා. මේ එලිෆන්ට් මියුසියම් එකත් තියෙන්නේ ඒ අපි පින්නවල අලියොන්ව නාවපු තැනමයි. එහෙනම් අපේ එලිෆන්ට් ඕෆනේජ් වීඩියෝ එක ඉවරයි. ඊළඟට අපේ වෙසක් ට්‍රිප් එක ගාල්ලේ. ඒකෙන් හම්බෙමු..